एखाद उपात गेले पुंची कुमार इट आदर गला ईट पास ए आदरे ए गेले की जीवित मुना मे जीवित कथावे नवनि दिगेरुमाय साकृति महागेदरट आवे सुराम्या एन्नम्याय किव निसाय अम्मा कियन्नट यन्ने कुमक्द साकृति देन उन्नीय ओगे एबव देनगिन मे अम्मा आद हसरेन्ने अंद वैरेकिनी हेट वायशागेन अति वैरे नुसंसिंदिन वैरेकी ए वैरेन मे पौलम देवियन्नट पुलुवन गेदरोन अहिंसक केल्लट गसा एलियट एददमु है अद हिमालिव गेदरम तियागिनींदी वर्षा तात्तागे नंगे गिदु है हिमाली अम्मागे नंगी किनेकुगे दुवकी वेनस एपमनकी एद मिनिस्कम वलिं वाशा इन्ने हिमालिट गौ गाना किदिरीनी ए बव अम्माट तेरेन्नी नेत अम्मागे हिते केल्लगे नैति वैरेट वडा मल्लेगी हिते केल्लगे नैति आदरे विशालयाय साक्विति रहिते सुराम्या उन्ने बोम्मागेने साक्विति निहेडवम इंदगत्ते अम्मा मेदट कैगाला तिब्बा ए गैने मे मोनवत दन्ने साक्विति हिमेट कीवे उबे गैनेव सुद्ध करन्ने नेतु हिंदपा मम्मगे गैनिगेन दन्नो अम्मे उबट वडा मंग दन्नवा एगिट उन पावल विनाश करन्न अम्मा ओमनं कथा करन्ने मम्मे गेवल वलट भय तियन्ने साक्विति कीवे तरमा केन तियने उबला ओक्कोम दैनवत तो मेवा केरेन्ने नै कियन्ने पा लोकु पुता अम्मा कैमति देयक हिता गन्न ओक्कोटम कलिन अम्मे तमांगे आयव विश्वास करन्न इगेन गन्न उबला वेड करन्ने एहेम हितागेनद ओव मं अम्मट मीट कलिनुत किव्वा मं मल्लिव सनीप करला रट यनवा कियला ओन बंबुवा कम्मा करगन्न कियला सुराम्या साक्विति दस मोहतक बला उन्नी करण दे किया तमा उबट मंग इन्न किवे उब मे पावली लोकपुताने साक्विति कथा नुकर बिम बलागिन उन्नी मं मल्लिगिन तीर्ण करां तीयन्नी एत साक्विति कथा कले नेत हिमाली होंद केल्ल इंगेन गत्त केल्ल मल्लिटोय मुकाटत वडा आदरे पावले सिरित्तिरि दन्नवा मल्लिट गैलपेन्ने हिमाली वगे केल्लेक्व साक्विट हीलिने वर्षाट तोय ओक्कोम सुदुसुकम तियेनवा साक्विति ए पट्ट बैली गेन कथा करन्नेबा ईगेन गत्ते नेति वाल बैल्लिये दैनुत मोन बल्लेक बुदिया गन्नोद दन्ने साक्विटिगे हदवत केल्लगेन उपन अनुकंपावेन बरविय केल्ल बुदिया गत्तनम बुदिया गत्ते अपे एका एक विदराई एकी के एंगट इसल माता थी बेद्मू साक्विति ओयटिक सित्वा मिसक कीवी नेत मां केल्लगी अम्मा तेकात कथा करला थी एन्नी अम्मा मेवगेन तात तेक कथा कलाद तात ता अकमति वेन्नी मुकटद मुनोट अकमति वेनवाद अम्मा हितन तरां पहासें एकल नहकी बाव साक्विति दानी कोहमदन हिमाली अपे केल्ल केल्ल एकगी अध्यापने मल्ली वेनुवेन कैपकल्ल तियेन्ने मात केल्लट कियल तियेन्ने होंदाई होंदाई तमा मुनाद केल्लट अडु लज्जावक नेतुव लेली कियल पेन्नन्न पुलुवा हजिच्च पाट तियेनवा ओ अपि कत्ते दिन हजिच्च गैनुने साक्विति कीवी नेगिटिमेनि पावलकट बेंदुनाम हैदिच्च विदियत इन्न देनगान्नोन नहदिच्च उनके वालकांग वल्ट उदाव कलाम तमांगे सायमात यानवा कियला अनित्ताय देनगान्नोन मम्मागे गैनी वा आएं करगे नीन्नी अम्मे अम्मत मागे गैनी मालकड़ गैनी कुनाट माट रात्तरां मम्मागे गैनी वा अरगे नियान्नाम मम्मात्तिक आपु गैनी वा हकदा निने खेंपति देया करगान्न मालीटा थेटा अनिद्ध वेद्य सीहे मंग एकावं बला गान्ना यान्नट गिया साक्विति
යලිත් හැරුණේ. අම්මේ, දෙයක් තියෙනවා මටත් කියන්න. සුරම්යා කතා නොකර උන්නාය. ඒක පුදුම ආදරයක් අම්මේ. මං දන්න නිසා කියන්නේ. ටිකක් මල්ලිගේ ජීවිතය ගැනත් හිතලම තීරණයක් ගන්න. මේ ගෙදරට ඕනේ මේ ගෙවල් දොරවල් බිසස් බලාගන්න ගෑණියෙක් නෙමේ. මල්ලිව අම්මව තාත්තව බලාගන්න ගෑණියෙක්. වැටිගෙන. ඒකට කිල්ල තරම් හොඳ කෙනෙක් තවත් නැහැ. සක්විති ඔය ටික කියා සුරම්යා දෙයක් කියන්නට ප්‍රථම නිවසෙන් පිට වූයේ. වාහනේ යන අතරතුර ඔහු බොහෝ දේ සිතුවේ. ඔහු ඉන්නේ ඇත්තටම කලකිරියේ. තවදුරටත් මේ රටේ රැඳෙන්නට සක්විතිට සිතුනේ නැත. ඉක්මනට මේ දාවත් දුවවත් රැගෙන මේ රටින් යනවා යයි ඔහු සිතාගත්තේ. විමුක්ති දවල්ට හිමාලි කෑව කිසිවක් කෑවේ නැත. කවන්නට ගත් හැම බත් කටකටම විමුක්ති අතින් ගැසුවේ. හිමාලි විමුක්ති දෙස බැලුවේ ඇත්තටම කේන්තිනි. මහා ආදරයක් ඇගේ පපුවේ වීනම් මෙහෙම බලන්නේ නැත. මේ අසරණයා ගැන එහෙම කැක්කුමක් ඇගේ පපුවේ නැත. ඇත්තේ තණ්හාවකි. පිරිමියෙක් ගැන උපන් පෙරේත හැඟීමකි. ඒ පිරිමියාගේ දීපොල ගැන උපන් ලෝභකමකි. බඩගින්න ඉන්න එක හොඳයි. දුර්වල වෙලා සනීප වෙන්නේ නැතුවම ඉඳපන්. එහෙම ඉන්න තරමට මට හොඳයි. හිමාලි පසෝ සිතුවාය. රොහල් කාමරයට එද්දි වාෂාව බදාගෙන ඉබිමින් උන්න අයුරු හිමාලට තාමත් සිහි වෙයි. ඒ සිහි කරද්දී පවා ඇගේ පපුව වේවුලාගෙන එයි. පිස්සෙන් වගේ ඒක ඉඹගෙන ගියේ. සිහියේ තියද්දි කොහම ඉන්නේ නැද්ද? හිමාලි මේවා සිහි කර දැවුනාය. කන් නැද්ද? ඇස්වේ විමුක්තිගේ මුහුණ දෙස බලාගෙනමය. විමුක්ති ඇය දෙස බැලුවේ හැඟීමක් නැතුවය. ඇයි චුට්ටක් කමුරත් තරම්? හිමාලි එහෙම කතා කළේ විමුක්තිට සිහිය එගෙන එතැයි සිටිය. තත්ත්වය එහෙමනම් ඔහුට මත්වෙන ආදරය පෙන්විය යුතුය. විමුක්ති ඇඳෙන් බැස කවුළු අද්දරට ගියේ. හිමාලට පුදුම සිතුනි. දැන්නෝ හැසිරෙන්නේ සිහිය තියෙනා කෙනෙකු ලෙසනි. ඇවිදිද්දි පෙරතරම් පැටලීමක් නැත. සිහිය ඇවිල්ලා බොරු කරනවද? හිමාලි සිතුවාය. ඒකි මූණයි තොල් දෙකයි අතුල්ලලා ගියාම ඔච්චර දෙයක් වෙනවද? හිමාලි කවුලෙන් පිටත බලාගෙන උන් විමුක්ති දෙස බලාගෙන සිතුවාය. ඇයත සෝදාගෙන විත් එහෙම විමුක්තිගේ උරතලයට සුරත තැබුවාය. බඩගින්නේනේ තේකක් හදලා දෙන්නද චූටිනංගේ? ඇගේ සුරත ඔහුගේ පිටපුරා යන්නට විය. විමුක්ති උන්නේ ගල් පිළිමයක් මෙනි. ජනේලෙන් බලන් ඉන්නේ ඒක එනවද කියලා වෙන්නේ නැති. එන්න ඉඳගමු. විමුක්ති හැමම හිමාලි ගත ගැසුවේය. ඇයි මට මෙහෙම කරන්නේ? මන්නේ වාව බලාගත්තේ මෙච්චර කල්. විමුක්ති බලාගත්තත බලාගෙන උන්නේ. ඔහුගේ හිසේ මොන මොනවදෝ පෙලෙන්නට විය. බොඳවි යන රූප අතරින් ඔහුට පෙනෙන්නේ එක්රුවක් පමණි. ඒ වර්ෂාගේ රුවය. විමුක්තිට මේ සිහිවන්නේ ඇය හමුව අවසන් දවසේ වූ සිදුවීම්ය. ඒ කළු ගම්මෝය අසබඩ හෝටලේදී සිදු වූ සිදුවීම්ය. ඇය මේ දෙපා මත මුහුණ තබාගෙන උන්න අයුරු විමුක්තිට මැවි පෙනෙන්නට විය. සුදු තුවාපට පමණක් ඇඳවුන් කෙල්ල වැටි උන්නේ ඔහුගේ දෙපා පාමුලේ. ඒවා බතාගෙන ඔහුට මේ විසිරමින් බොදවිමින් පෙනෙන්නේ ඒ රූපය. හිටි හැටියෙම විමුක්ති ඇඳට විත් කොට්ටේ බදාගෙන හිස තද කරගත්තේය. අමාරුව තද වෙලා නොසලටවත් කියන්න නරකයි. හිමාලි සිතුවාය. බබා එන්න. කොට්ටේ ඔළුව ගසාගෙන තද කරගෙන විමුක්ති කෑ ගැසුවේය. එහනින් හිමාලි වෙවුලා ගියාය. ඇගේ පපුව පුරා දහදිය ගලන්නට විය. උඹේ බබාට මං එන්න ඉඩ තියන්නේ නැහැ. මං මරණවා කිව. හිමාලි දැවුනේ ඒ තරම්ම වීරු සිතුවිල්ලකෙනි. හැම දෙයක්ම අත්හැරලා මං ඉන්නේ. මේක අත්හැරින්නේ නැහැ.
මේ හිමාලි කොළමී යන්නේ ඔයාව අරගෙනම තමයි. හිමාලි තමාටම කියාගත්තාය. එහෙත් ඇය සිතන මොහොතේදී විමුක්තිගේ පපුව පුරා වර්ෂා පෙරලි කරමින් ඉන්න බව ඇය දන්නේ නැත. දැනගත්තද ඒ ගැන හිතන්නටවත් ඇය බිය වූවාය. එහෙනම් යාළුවනි, තව තවත් මේ වගේ ලස්සන කතා අරගෙන ඉන්න මට කරන උදව්වක් විදියට මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් කියලා කමෙන්ට් එකකුත් පහලින් දාන්න. ලයික් එකක් නම් අනිවාර්යෙන් දාන්න. අන්තිම වෙනකම් බලපු ඔයාලා හැමෝටම ස්තුතියි.